PickAdz.LK YouTube channel එකට අදත් ඔයාලව ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ iPhone 5 එකක display එක replace කරන විදිහ. අපිට මේ වැඩේදී ඕනි කරන tools කීපයක් තියෙනවා. මේ tools වලට mobile repair shops වලින් මිලදී ගන්න පුළුවන්. ඊට අමතරව online ගන්න පුළුවන් links ටිකක් මම පහළ description එකේ දාලා තියන්නම්. මේ වැඩේ කරන්න නම් ඔයාලට පොඩි හරි අත්දැකීමක් තියෙන එක සෑහෙන වටිනවා. මෙතන මගේ display එක break වෙච්ච phone එකයි tools ටිකයි තියෙනවා. ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේකේ iPhone එකේ යටින් තියෙනවා චූටි ඇන දෙකක්. ඒ දෙක ගලව ගන්න ඕනේ. tool set එකේ එකට අවශ්‍ය වෙන screw එක තියෙනවා. ඒ screw එක ඒ ඇන දෙක ගලවන්න විශේෂිත වූ screws දෙකක්. ඒ screws දෙකෙන් විතරයි ඒ ඇන දෙක ගලවන්න පුළුවන්. ඒ ඇන දෙක ගලවන්න ඒ screw එකම ඔයා use කරන්න ඕනේ. මතක තියාගන්න screws ගලවද්දී වෙන් කරලා ඒ අදාළ තැන් වලින් තියාගන්න. ඒ screws පැටලුණොත් iPhone එක ආපහු high කරද්දී damage වෙන්න පුළුවන්. මේ දේවල් කරද්දී අනිවාර්යෙන් iPhone එකේ body එක ගැන සැලකිලිමත් වෙන්න. ඔයාලා කරන පොඩි දෙයකින් උනත් iPhone එකේ body එකට සෑහෙන්න හීරීමක් වෙන්න පුළුවන්. එන දෙක ගලවගත්තට පස්සේ iPhone එකේ යට ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා ගන්න tool set එකත් එක්ක මෙන්න මේ වගේ rubber knob එකක් හම්බ වෙනවා. ඒක display එකට තියලා හිමීට අදින්න ඕනේ. ඒ අදිද්දි display එකේ යට පැත්තෙන් තමයි තියලා අදින්න ඕනේ. මොකද ඒකට හේතුව වෙන්නේ display එකේ උඩ පැත්තේ පුංචි clip ටිකක් තියෙනවා iPhone එකේ body එකට high වෙච්ච. මෙන්න මේ විදිහට rubber knob එක display එකට clip කරලා එමීට උඩට අදින්න ඕනේ iPhone එකේ body එකෙන් අල්ලගෙන. rubber knob එකෙන් උඩට ඇදගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට ලාවට display එකේ යටින් ඉස්සිලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට මේ tool set එකත් එක්කම චූටි plastic ත්‍රිකෝණාකාර tool එකක් හම්බ වෙනවා. ඒ tool එකෙන් එමීට display එකයි body එකයි මැද්දට දාලා display එක චුට්ටක් උස්ස ගන්න ඕනේ. එකලා එමීට display එකේ උඩ පැත්තට display එක උස්ස ගන්න ඕනේ. ඒ උස්සගත්තට පස්සේ ඔයාලට display එකේ ribbon ටික motherboard එකට හයි වෙලා තියෙන place එක බලා ගන්න පුළුවන්. ඒ place එක ආරක්ෂා වෙන්න පුංචි ඇල්මිනියම් තහඩුවකින් වහලයි තියෙන්නේ. ඒ තහඩුවට ඇන්න තුනක් දාලා තියෙනවා. ඒ ඇන්න තුනත් අපි හැමීට ගලව ගන්න ඕනේ. ඒ ගලවද්දී ගොඩක් පරිස්සමෙන් එක කරන්න ඕනේ. එහෙම නැත්නම් display ribbon ඉරෙන්න පුළුවන්. ඒ වගේම display එක body එකෙන් අංශ ගන්නවකට එහා නමන්න එපා. එහෙම වුණොත් ඔයාගේ ribbon ටික ඉරෙන්න ඉඩ තියෙනවා. එන තුන හැමීට ගලව ගත්තට පස්සේ ඒ ඇල්මිනියම් ප්ලේට් එක අයින් කරන්න ඕනේ. ඒ රිබන්ස් තුන ගිහින් තියෙන පිළිවෙල බලලා ඒ රිබන්ස් තුන ගලව ගන්න ඕනේ. ඒ රිබන්ස් තුන ගලව ගත්තට පස්සේ ඔයාලට ඩිස්ප්ලේ එක මේ විදිහට ගලවලා අතර ගන්න පුළුවන්. ඩිස්ප්ලේ එක ගලව ගත්තට පස්සේ කැමරා එකයි, ස්පීකර් එකයි, සෙන්සර්ස් ටිකයි තියෙන ටිකේ ඇන ටික ගලව ගන්න ඕනේ. ඒ ඇන ටික ගලව ගත්තට පස්සේ ඩිස්ප්ලේ එකට හයි වෙලා තියෙන ෆ්‍රේම් එකේ වටේ තියෙන ඇන ටික පිළිවෙලට ගලව ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒ ෆ්‍රේම් එක ගලවලා අයින් කරන්න ඕනේ. ඊට පස්සේ ඩිස්ප්ලේ එකේ යටින් තියෙන හෝම් බටන් එකේ ඇන දෙක ඉස්සෙල්ලාම ගලව ගන්න ඕනේ. ඒ ඇන දෙක ගලව ගත්තට පස්සේ ඔයාලට මේ විදිහට ඒකේ තියෙන තහඩුව අයින් කරගන්න පුළුවන්. හෝම් බටන් එකේ පිටිපස්සේ තහඩුවත් එක්ක අයින් කරද්දී ඒකේ ස්ටිකර් එකක් තියෙනවා. ඒ ස්ටිකර් එක පරිස්සමෙන් අයින් කරගන්න ඕනේ. ඒකේ පුංචි රිබන් එකක් තියෙනවා. ඊට පස්සේ ඩිස්ප්ලේ එකට හයි වෙලා තියෙන බටන් එකේ ප්ලාස්ටික් කවර් එක පරිස්සමෙන් ගලවලා අයින් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා කලින් ඩිස්ප්ලේ එකෙන් ගලවගත්ත පාර්ට්ස් ටික අලුත් ඩිස්ප්ලේ එකට හයි කරගන්න ඕනේ. මේ තියෙන මම එහෙම හයි කරගත්ත ඩිස්ප්ලේ එක. ඊට පස්සේ ඩිස්ප්ලේ එක ඔයාගේ ෆෝන් එකට හයි කරගන්න තමයි දැන් තියෙන්නේ. ඩිස්ප්ලේ එකේ තියෙන රිබන් තුන පරිස්සමෙන් මෙන්න මේ විදිහට මදර්බෝඩ් එකට හයි කරගන්න ඕනේ. රිබන් තුන හයි කරගත්තට පස්සේ ඔයා පවර් බටන් එකේ ෆෝන් එක ඔන් කරලා බලන්න ඩිස්ප්ලේ එක එනවද කියලා. ඩිස්ප්ලේ එක එනවා නම් ආයෙ ඔයා පවර් බටන් එකේ ෆෝන් එක ඕෆ් කරන්න. එකල්ලා රිබන් තුනට උඩින් තිබ්බ ප්ලේට් එක දාලා ආයෙ ඇන තුන තද කරගන්න ඕනේ. හදිසියවත් ඔයාගේ ඩිස්ප්ලේ එක එන්නේ නැත්නම් හරි ටච් එක වැඩ කරන්නේ නැත්නම් හරි අනිවාර්යෙන්ම ඔයා ඩිස්ප්ලේ රිබන් ටික ආයෙ ගලවලා හරියන විදිහට ආයෙ ෆික්ස් කරගන්න ඕනේ. ප්ලේට් එක හයි කරගත්තට පස්සෙත් ඔයා ෆෝන් එක ආයෙ ඔන් කරලා බලන්න කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවද කියලා.
එහෙම වැඩ කරනවා නම් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ආයෙ සීල් කරලා එන දෙක හයි කරගන්න. මෙන්න මේ විදිහට තමයි ලේසියෙන් iPhone 5 එකක ඩිස්ප්ලේ එක රීප්ලේස් කරගන්නේ. ඔයාලට ලොකු අත්දැකීමක් නැත්නම් මේ වගේ වැඩක් කරන්න අවදානමක් ගන්න එපා. මේ වගේ අලුත් වීඩියෝස් බලා ගන්න ඔයා අදම අපිව subscribe කරන්න. මේ වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඊළඟ වීඩියෝස් වලින් අපි ආයෙ හම්බ වෙමු.